गारु कथानायकतुमनि मेम प्रकाश इदिरिपत् करंट अवस्था लबादीं पिलिबंदव ओबतुमाट बेहिमनि स्तुतिवंत वेनु केरवलपिटि युगदनव इदिरिबलागारे ईट अदाल इदिक्रीम सह सेपेयुम अयिते संबंधीं उद्गत वी अति गेटलुकारी तत्त्वे मेम सभावे अवधानियुम करनु कमैत्तिमि केरवलपिटि युगदनव गैस विदुलि बलागारे संबंधीं मे वन विट रटतुल बरपतल साकाच्छावक निर्माण वी तिबिनु बलागारे अयितियत् ईट अदाल यटतुल पहासुकम इदिक्रीम सह गैस सेपीमे अयितिय अमेरिकानु न्यू फोर्ट्रेस एनर्जी समागमट लबा दीम सदहा गिवसुम गणनावक असंकृतबा अति बवट पसुगिय दिनवल वार्ता वुनु विविध वर्गीय गिवसुम मे पिलिबद असंकृतला तिबिनु ඒ අනුව කෙරවලපිටි යුගදනව් විදුලි බලාගාරයේ හිමිකාරීත්වය ඊට අදාළ පාවෙන ගෑස් කබඩ පර්යන්තය ගෑස් සැපීම නල පද්ධතිය ඉදිකිරීම එම ඇමරිකානු සමාගමට පැවරන බවද වාර්තා වුණා මෙම කෙරවලපිටිය බලාගාරයේ සඳහා පාවෙන ගබඩා සංකීර්ණය සහ නැවත ගෑස් පිරවීමේ ඒකකයක් ඉදිකිරීම වෙනුවෙන් විදුලි බල මණ්ඩලය මගින්ද गैस नल पद्धतिया किदिक्रीम मेनुवेन खनित्तेल सांस्थाव मगिंद मे वसर मुल्बागेदी जात्यंत्र टेंडर कंदीम सिदुकुन लब तिबुना एम टेंडरे काले अवसंग वी तिबुने पसुगी जुनी मासी देनगनेम अतिपरदी एम टेंडरे वेनुवेन वेनम कार्यमंडलयक वेनम एगेम कार्यक आरंभ करला तिबुना एसे तिबियदी एम इदिक्रीम टेंडर क्रियावलियन बेहरव मेम अमेरिकानु न्यू फोर्ट्रेस समागमट लबा दीमट कटयुतु कर तिबुनव वार्ता वेन गरु कथानायकतुमनि मीट पेरमा मे पिल प्रश्नग्रह पार्लमेन्दी राज्यमात दुमिंद दिशा नायक राज्यमात पार्लमेन्दी निश्चित लस प्रकाशकरा दनट टेन्ड कंदवला तिबिन समागम मित तमय मेक लबादी एक हेन्सागतविला तिबिनवा एनिसा मे पार्लमेन्दी अदाल राज्यमात नल पद्धति दिक्रीम पिलबंदवात् पावेन गबडा पर्यंत पिलबंदवात् कैंदवा तिबिन टेन्डर वोल्ट अनुरूपिवन पारधि एम समागम्यत तमय लबादिन्निकेला मे पार्लमेन्ती पहुगेद प्रकाश करा मा असु प्रश्नकट अनु एसे मेम बलागारेट सा एम पदेसी दिवन ओ नैम एलएनजी बलागारेकट अदाल गैस सपीमे आईतिय वसर पहक कालेकट मेम अमेरिकानु समागमट टेन्डर कैंदवीमिन तोरव लबादी तिबिन बव वार्ता वेनो मे अनु लंकावे विदुलि बल सपीमिन सलकीतु पंगुवक पालनीय मेम न्यू फोर्ट्रेस एनर्जी नम अमेरिकानु समागम सत्वनातर मेम तत्व रटे जाति आर्थिक मेन्म जाति आरक्षावट बरपतल अवधानमकट एदमीमकट इड़तिबिन मे पिलिबंदव कैबिनेट मंडले विसिंग अवस्था देखकदि मुदल अमात्य बसीर राजपक्ष मुदल अमात्युमा विसिंग इदिरिपत् कला कैबिनेट पत्रिका देख मास सत्व तिबिनवा एतोटे एक कैबिनेट पत्रिकावक रामुगत गिवसुमक अमुना तिबिनवा इट पास्से तवत् यही निर्देश किलातिबिनवा मीट अदाल पधि गिवसु मसंकिरी बलय मुदल अमात्यांश लेखमर आर्टिकल महात्म्यट लबादीन भव ये सदा कैबिनेट मंडल अनुमत लबादी तिबिन ए अणु मुदल अमात्यांश लेखमर विविध अवस्थावल विविध वर्गीय गिवसु मसंकर उभव माध्यरा वार्ता विनव एवगेम न्यू फोर्ट्रेस एनर्जी समागमी वेबडवीट गेपुहम ओनु एवन गिवसुमट एलबुनुभव सदाहकुट तिबिन मगे प्रश्नय न्यू फोर्ट्रेस एनर्जी समागम समग असंकर अति हो असंकिरी नियमित ग्यूसुमल्ट अणु केरवलपिटे विदुली बलागारे सीएट हतलेक आईतियात् गबडा पर्यांते सह नल पद्धति दिक्रीमत् वसर पहाकट गैस पीमत् एम समागमट पेवरीमट बलापुरत्वान्नेद मुकद मेक टेंड कैंदवलातिपुडे नल पद्धति दिक्रीमट सह गैस पर्यांत दिक्रीमट नमुद लब लभितिबिन वार्ता वर्णन केरवलपिटी बलागारीट हतलियकुत् नल पद्धति दिर्किरीमत् पावेन गबडा पद्धतियत् इवगेम अवृदु पहक गैस पेवरीमे बलयत् मेम समागम लबादिन भव तमय सदहां वीति बिन्ने निसा ओबतुमागेन दनगन्न कमति एकद मेम व्यापृति अरमुन मुलिका हरये गबडा पर्यंत इदिकिरीम सह नल पद्धति इदिकिरीमट पिलिवलिन विदुली बल मंडले खनित्तेल नीतिगत संस्था विसिन जात्यंतर टेंडर केंद्र लब तिबियति टेंडर इदिरिपत् कन नोकर लद मेवनी समागमट एवा लबादीमट कटयुतु करन्ने मुकद टेंडर क्रियावलिय सदा ओबतुमा दन्नवा आसियानु संवर्धन बैंक दायकत्वे विशाल टेंडर बुक एकक विशाल लियविल्लक ऐदुवा पिटु दहस गणनक मुकद मेक विदुली बल मंडलेट अलुत अद्दकीमक निसा ඒ මත තමයි මේ ටෙන්ඩරේ කැඳවුණු ලැබුවේ. ඒ කියන්නේ ටෙන්ඩරේ ඉදිරිපත් කරාට පසුව
ඒ සමාගම් වලට ලබා දෙන එක පිළිබඳ දැන් ඇගෙයිම් කරමින් තිබෙනවා. ඒ ඇගෙයිම් කරමින් තිබීදී තමයි කැබිනට් පත්‍රිකාවෙන් මෙම ටෙන්ඩරේ ඉදිරිපත් නොකරලාද සමාගමට ලබා දෙන්නේ. ලබා දෙනකොට කරු කතානායකතුන් කැබිනට් පත්‍රිකාව මේක සාධාරණීකරණය කරන්න කියනවා. මේ ටෙන්ඩරේ ඉදිරිපත් වෙලා තියෙන මිල ගණන් වලට මේකේ මිල ගණන් අඩුයි කියලා. හැබැයි ඔබතුමත් දන්නවා කාලාන්තර ඇති සමාත්‍ය ධූරයක් දරපු අමාත්‍යවරේ කැටියට ටෙන්ඩරයක් අවසන් වෙනත් එක් බැසිර් රාජපක්ෂ අමාත්‍යවරයා කොහොමද දැනගන්නේ ඒකේ තිබුණු මිල ගණන්? එහෙම දැනගන්න විදියක් නැහැ. ටෙන්ඩරේ අවසන් කරලා ප්‍රදාන කරපුවාම තමයි මිල ගණන් දැනගන්න ඕනේ. හැබැයි දැන් ටෙන්ඩරේ ඇගෙයිම් කටයුතු තිබියදී බැසිර් රාජපක්ෂ අමාත්‍යවරයා කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරනවා ටෙන්ඩර් වලින් ඇවිල්ලා තියෙන ගාණට වඩා මේ ඉදිකිරීම් දෙකේ ගාණ අඩුයි කියලා. කොහොමද එහෙම කරන්නේ? එහෙම වුණොත් ලංකාවේ මෙතෙක් සිට ටෙන්ඩර් පටිපාටිය වැඩක් නැහැ. ටෙන්ඩර් පටිපාටිය වැඩක් නැහැ. ටෙන්ඩර් වල ඉල්ලනවා යටින් තොරතුරු ගන්නවා කීයක් හරි අඩු කරලා කැබිනට් මණ්ඩලෙන් තීන්දුවක් ගන්නවා. ඒ නිසා මෙම ටෙන්ඩර් පටිපාටියටවත් ඉදිරිපත් නොවුණු මෙම සමාගම් මෙත මෙම ඉදිකිරීම් දෙක ලබා දෙන්න කටයුතු කරන්නේ යයි. ඊළඟ ද්‍රවකත ස්වභාවික ගෑස් LNG සැපීමේ ඒකාධිකාරිය ටෙන්ඩර් කැඳවීමෙන් තොරව වසර 5ක කාලයකට එම සමාගමට පැවරීමෙන් අපේක්ෂා කරන්නේ කුමක්ද? දැන් මේ බලාගාරය දැන ඩීසල් වලින් දුවනවා. මේක LNG බවට කන්වර්ට් කරන්න තියෙනවා. ඒ වගේම කැලණිතිස්ස බලාගාරයත් LNG බවට කන්වර්ට් කරනවා කියලා ඔබතුමාලා කියලා තිබෙනවා. ඒ වගේම ඒ ආසිත තව මෙගාවට් 350ක සුබදනමි බලාගාරයක් හැදෙනවා. ඒකත් LNG. මේ කලාපයේ හැදෙන හැම LNG බලාගාරයකටම අවුරුදු 5කට ගෑස් සැපීමේ ඒකාධිකාරිය මේ සමාගමට දෙනවා. ගරු කතානායකතුමනි, එහෙම කරන්නේ කොහොමද? අපිට ගෑස් අවශ්‍ය නම් ඒ මොහොතේ අවශ්‍ය ප්‍රමාණය ටෙන්ඩර් කැඳවලා ලබා ගන්න පුළුවන්. අවුරුදු 5කට කෙලවර පිටියේ යුගදමි බලාගාරයට පමණක් නෙවෙයි, ඒ ආසිතේ දින ඕනෑම බලාගාරයකට ගෑස් සැපීමේ අධිකාරිත්වයක් මේ සමාගමට ලබා දෙනවා. ඉතින් එහෙම කරන්නේ ඇයි කියලා ඔබතුමාගෙන් දැනගන්න කැමතියි. ඉහත ගනුදෙනුවට අදාළ සමස්ත මූල්‍ය වටිනාකම කොපමණද යන්න. තක්සේරු කරන ලැබ තිබේද ඒ කොපමණද? මොකද මේකේ මුළු වටිනාකම කොච්චරද? ඒ කියන්නේ කෙරවරි පිටි බලාගාරයෙන් 40% නල පද්ධති ඉදිකිරීම, ගබඩා පර්යන්තේ, අවුරුදු 5ක ගෑස් සැපීම, මේ සියල්ලෙම එකතුව කීයද? කොච්චර ව්‍යාපෘතියද? ද අපි දන්නවා හම්බන්තොට වරායේ ගරු කතානායකතුමනි උපරිම ව්‍යාපෘතිය ඒකේ වියදම ගියේ බිලියන 1.3යි. ඒක තමයි ලංකාවේ මෙතෙක් තනි ඒකකයක් හැටියට වැඩිම වියදම දරලා තියෙන හම්බන්තොට වරායට බිලියන 1.3යි. මම දැනගන්න කැමතියි දැන් මෙම සමස්ත ව්‍යාපෘතියේ එකතුව තක්සේරුව කොච්චරද? ගෑස් නල පද්ධතියත්, ගබඩා පර්යන්තියත්, කෙරවල පිටියේ බලාගාරයේ 40% ගෑස් සැපීම අවුරුදු 5කත් ඒ ඔක්කොම තක්සේරු කරලා තිබෙනවා. අපි දල වශයෙන් තක්සේරු කරනවා ඩොලර් බිලියන 5ක් කියලා. එනිසා ලංකාවේ මෙතෙක් සිදුවන විශාලතම ව්‍යාපෘතිය මේක. විශාලතම මිලදී ගැනීම හෝ ගනුදෙනු මේක. ඔබතුමා කියන දැන් මේක දැන් දෙන්නේ නැවනම් තක්සේරු කෙනු මේ පහේ මේ කරුණු හතර තක්සේරු කොපමණද? කෙරවලපිටියේ යුගදනෝ බලාගාරයේ මූල්‍ය වටිනාකම තක්සේරු කරන ලැබ තිබේද? ඒ කොපමණද? මොකද 140ක් ලබා දෙන්න ගිවිසුම් අස්සම් කරනවා නම් ඒ 140 වටිනාකම තීරණය කරේ කොහොමද? එනිසා කෙරවලපිටියේ බලාගාරයේ නියමිත තක්සේරුවක් කොට තිබෙනවාද? ඒ තක්සේරුවට අනුරූපී වන පරිදි 140 අගේ කොපමණද කියලා දැනගන්න කැමතියි. ඊළඟ ඉහත කරුණු වලට අදාළව නිව් ෆෝටරස් එනර්ජි සමාගම සමග ගිවිසුමක් හෝ ගිවිසුම් කීපයක් අස්සම් කරන ලැබ තිබේද? මොකද අපි ගාව තියෙන අර කැබිනට් මණ්ඩලයේ ඉදිරිපත් කළ කාලරාමු ගිවිසුම විතරයි. මම හිතන ඇමතිවරු ගාව තියෙනෙත් ඒක විතරයි කියලා. මොකද කැබිනට් මණ්ඩලයට වෙන එකක් ආව නම් අපිටත් එනවා. තේරුණාද දන්නේ? ඔව් හරිද? ඒ වෙන එකක් නෑ මම දන්න විදියට. හැබැයි එහෙමනම් දැන් හැබැයි නිරන්තරයෙන් වර්තන විවිධ කිසුම් අස්සම් කරපු බව. නේද? ඔබතුමාම දන්නවා නේද? එදා මධ්‍යම රාත්‍රී 12:06ට ගිවිසුමක් අස්සම් කර ආටිකල් මාත්මේ. රෑ 30 නිදි මරාගෙන වැඩ. හොඳයි. හැබැයි දැන් ඒ ගිවිසුම් මොනවද? අස්සම් කර තිබේ නම් එම ගිවිසුම් හෝ ගිවිසුම් මොනවාද? ඒවා සභාගත කිරීමට කටයුතු කරන්නේ. සභාගත නොකරන්නේ නම් ඊට හේතු කවරේද? මොකද මේ රටේ ජාතික සම්පත පැවරීම පිළිබඳව අනාගතයේ මිලදී ගැනීම පිළිබඳව ගිවිසුමක් අස්සම් කර තිබෙනවා නම් ඒ ගිවිසුම් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න. මොකද මේක කාගේවත් පෞද්ගලික දේපලක් පිළිබඳ පවරා දීමක් නෙවෙයි. නේද? අපි සාරල ලෙස කිව්වොත් මැදමුලනේ ඉඩම් විකිණීමක් නෙවෙයිනේ. මැදමුලනේ ඉඩක් විකිණීමක් නම් තමන් තමන් අතර එක බේරගන්න පුළුවන්. බෝකර කෙනෙක් දාලා මේ වැඩේ කරගන්න පුළුවන්. හැබැයි මේක රටේ ජාතික සම්පතක්.
ජාතික සම්පතක් මෙවැනි ආකාරයෙන් පවරා දීමට සැලසුම් කරනවා නම් ලංකාවේ මෙතෙක් සිදුවන විශාලතම ගනුදෙනුව කියලා මම විශ්වාස කරනවා ඩොලර් බිලියන 5 ඉක්මවන ගනුදෙනුවක් නම් ඒ ගනුදෙනුවට එළඹෙන ගිවිසුම් කවරේද ඒවා සභාගත කරන්නේද කියලා දැනගන්න කැමතියි මීට අදාළව අස්සම්කරන ලද තබන ගිවිසුම් වලින් අස්සම් තැබීමට පෙර කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළ ලද්දේ කවර ගිවිසුම්ද අඩුම තරමේ මේ ගිවිසුම් අස්සම් කරන්න කලින් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරාද ඉදිරිපත් කරා නම් කවර ගිවිසුම්ද කියලා දැනගන්න ඕනේ මොකද අපිට අවිල්ලා තියෙන කැබිනට් පත්‍රිකාවල එහෙම ගිවිසුම් නැහැ ඒ නිසා අඩුම තරමේ කැබිනට් මණ්ඩලය දන්නෙත් නැහැ කියලා මම හිතන්නේ ඒ නිසා අපි පාර්ලිමේන්තුව දැනගන්න ඕන මේ ගිවිසුම් අස්සම් කිරීමට පෙර කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරේ කවර ගිවිසුම්ද කියලා දැනගන්න ඕන මීට අදාළව අස්සන්තම ලද ගිවිසුම් වලින් අස්සන් තැබීමෙන් පසුව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරාද එක්කෝ අස්සන් කැරීමට පෙර ඉදිරිපත් කරේ මොනවද අස්සන් කිරීමෙන් පසු ඉදිරිපත් කරේ මොනවද කියලා මේ සභාවට ඉදිරිපත් කරා මීට අදාළව අස්සන් කිරීමට පෙර හෝ පසුව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් නොකරන ලද ගිවිසුම් තිබේද ඒ හැර වෙන ගිවිසුම් තිබේද එක්කෝ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලා අස්සන් කරලාද එක්කෝ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් නොකර අස්සන් කරලාද නේද ගිවිසුම් තිබේ නම් ඒ ගිවිසුම් ඒ කියන්නේ අස්සන් කරාට පසුව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලාද අස්සන් කිරීමට පෙර කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලාද එසේ නැතුව කිසිසේත්ම කැබිනට් මණ්ඩලයටවත් ඉදිරිපත් කරන ලද ගිවිසුම් තිබේද කියලා දැනගන්න කැමති ඒ නිසා ගරු කථානායකතුමගේ අවසන් වශයෙන් කියන්නේ මේ අපේ රටේ මෑත කාලේ සිද්ධ වෙන විශාලතම ගනුදෙනුව ඒක අන්ත දූෂිත ගනුදෙනුව බව දැන්ට එළිදරව් වෙමින් තිබෙනවා ඒක මගේ තර්කය හැබැයි මේක දූෂිත නොවන ගනුදෙනුවක් කියලා ඔබ කියනවා නම් අද මේ ගිවිසුම් සියල්ල පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරා දැනට එළඹී තිබෙන ගිවිසුම් එළඹීමට නියමිතව සකස් කර තිබෙන ගිවිසුම් ඒ සියල්ල මේ පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන්න කියලා ගරු කථානායකතුමනි මා අමාත්‍යවරයාට දැනුම් දෙනවා බොහොම ස්තුතියි ඔබතුමාට මේ අවස්ථාව ලබා දුන්නාට